මෙනු ටෙක් YouTube channel එකට ඔයගොල්ලෝව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් ඕල් ප්‍රෙස් දාගන්න. ඒකට මේ යාළුවනේ අද අපි කතා කරන්නේ YouTube channel එකට channel එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන විදිහයි, ඒ වගේම මේකට thumbnail එක දාගන්න විදිහයි. ඒකට මේ යාළුවනේ අපි YouTube channel එක ඕපන් කරමු. ඒකට මම YouTube එක ඕපන් කරලා channel එකට යන්න දන්නවනේ. ඉතින් ගිහිල්ලා channel එකට යන්න තියෙන මේ තියෙන මගේ channel එක. යාළුවනේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරලා අප්ලෝඩ් වීඩියෝස් කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් සිලෙක්ට් ෆයිල් කියන බටන් එක ක්ලික් කරන්න. එතනින් යාළුවනේ ඔයාලා YouTube channel එකේ හදාගත්තු වීඩියෝ දාන්න තියෙන්නේ. මෙතන යාළුවනේ මේ ක්ලික් කරලා ඕපන් කියන බටන් එක ක්ලික් කරන්න. මේකත් යාළුවනේ ඕපන් කරන්න. ඒක තමයි වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ. දැන් යාළුවනේ දැන් පේනවා මේක අප්ලෝඩ් වෙනවා. එතනින් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එක දාගන්න පුළුවන් යාළුවනේ. හරි දැන් යාළුවනේ දැන් මෙතන තමයි තම්බ්නේල් එක දාගන්න තියෙන්නේ. හරි යාළුවනේ මෙතන ඩවුන්ලෝඩ් කියන එකට ගියාම තම්බ්නේල් එක තියෙනවා. ඔයාලා තම්බ්නේල් එක හදාගන්න වෙන්නේ Canva එකෙන් තමයි යාළුවනේ. ඒකෙන් තමයි හදන්න ලේසිම. ඉතින් මෙතනින් ඕපන් කරගන්න යාළුවනේ. හරි යාළුවනේ දැන් PC එකට තම්බ්නේල් එක වැටුණා. දැන් යාළුවනේ ඩිස්ක්‍රිප්ෂන් එක දාගන්න ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එක දාගන්න පුළුවන් යාළුවනේ. ඔයාලට කැමති ඩිස්ක්‍රිප්ෂන් එකක් දාගන්න ඒ වගේ description.lk කියන එකට ගිහිල්ලා දාගන්න පුළුවන් යාළුවනේ. මෙතන යාළුවනේ ප්ලේලිස්ට් කියලා තියෙනවා. ඉතින් සොෆ්ට්වෙයාර් කියන බටන් එක ක්ලික් කරන්න. මෙතනින් නෝ දෙන්න. මෙතනත් යාළුවනේ නෝ දෙන්න. මෙතන යාළුවනේ අපේ ලැන්ග්වේජ් එක දෙන්න තියෙනවා. එතන සිංහල දෙන්න. මෙතන යාළුවනේ මං සිංහල දෙනවා. මෙතන යාළුවනේ ඔයාලා ටැග්ස් ටික දාගන්න පුළුවන්. ඒක තමයි රැබිට් ටැග් එකෙන් දාගන්න තියෙන්නේ. ඔයාලා හදන වීඩියෝ එකට අනුව තමයි ඒක දාගන්න තියෙන්නේ. හරි යාළුවනේ මෙතනින් next කියන බටන් එක ක්ලික් කරන්න. එතනින් ඔයාලා වීඩියෝ එක ඉවරේ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා බටන් ක්ලික් කරන්න පුළුවන් ඒවා හදාගන්න පුළුවන්. නෙක්ස්ට් කරන්න. ඊට පස්සේ මෙතන කොපිරයිට් වැදෙනවද කියලා තියෙනවා. මෙතන කොපිරයිට් වැදුනේ නැති හින්දා no issues කියලා from කියලා වැටුණා. මේක නෙක්ස්ට් කරන්න යාළුවනේ. මෙතන යාළුවනේ පබ්ලිෂ් කියන බටන් එක ක්ලික් කරලා සේව් දෙන්න. එතකොට යාළුවනේ YouTube video එක අප්ලෝඩ් වෙලා චැනල් එකට වැටෙනවා. හරි යාළුවනේ අද අපි කතා කරේ කොහොමද YouTube video එක අප්ලෝඩ් කරලා thumbnail එකක් දාගන්නේ කියලා. ඔයාලා මගේ චැනල් එකට අලුත් නම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ප්‍රෙස් දාගන්න යාළුවනේ. හරි යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්න.